හලෝ කොහමද ඔයගොල්ලන්ට WwCf YouTube channel එකත් එකතු වෙලා ඉන්න ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා මේ වීඩියෝ එකට. ඉතින් අද කතා කරන්න යන්නේ මම කලින් ගෙනාව සයිට් එක මෙන්න මේ වීඩියෝ එකේ QKEX කියන සයිට් එක ගෙනාව මම ඔයාලට. ඒකෙන් ඔයාලට $6.4ක් වගේ දැන්ට earn වෙලා ඇති. ඉතින් ඒකේ අප්ඩේට් එකක් තමයි අද ගේන්නේ withdraw කරන්නේ කොහොමද කියලා. ඉතින් මේකේ ගොඩක් කට්ටිය withdraw අරන් තිබ්බා, deposit කරලත් withdraw අරන් තිබ්බා TRX වලින් එහෙම. ඔයාලා group එකේ එහෙම ඉන්නවා නම් එයාලගේ Telegram group එකට සම්බන්ධ වෙලා හිටියා නම් ඒකේ screenshot දානවා ගොඩක් කට්ටිය. හැබැයි මේකේ deposit කරපු සමහර කට්ටියගේ withdraw ඒකේ deposit එක account එකට add වෙලා තිබ්බේ නැහැ. මොකද මේකේ deposit කරන්නත් ගොඩක් වෙලා යනවා මේකේ එයාලගේ account එකට add වෙන්න. හරි. ඉතින් මේකේ පොඩි ප්‍රශ්න වගේක් තියෙනවා. අපි වීඩියෝ එකට ගිහිල්ලා කතා කරමු කොහොමද මේකේ වීඩියෝ කරගන්න තියෙන්නේ සහ මේකේ ගොඩක් කට්ටිය අහලා තිබ්බා ට්‍රේඩ් කරන්න තේරෙන්නේ නැහැ කියලා දෙන්න කියලා. ඉතින් මම මේකේ වීඩියෝ වලදී ඔයාලට ට්‍රේඩ් කරන්න කියලා දෙන්න ඇත්තේ වීඩියෝ එක ගොඩක් දික් වෙනවා. ඒක නිසා ගොඩක් කට්ටිය බලන්න කැමතිත් නැහැනේ වීඩියෝ එක ගොඩක් දික් වුණා. මේක නිසා තමයි මේ විදියට ට්‍රේඩ් කරන්න එහෙම එච්චර වීඩියෝ එකේ කතා කරන්නේ නැත්තේ. මේක එහෙම කතා කරේ නැත්තේ. හරි. අපි දැන් වීඩියෝ එකට යමු කෙලින්ම. ඔයාලා ආ වීඩියෝ එකට යන්න කලින් අපිත් එක්ක තාමත් එකතු වෙලා නැත්නම් මෙතන තියෙන රතු පාට subscribe button එක click කරලා bell icon එකත් අනිවාර්යෙන් all කරලා තියාගන්න. එතකොට තමයි වීඩියෝ එකක් දාපුවම ඉස්සල්ලාම notification එකක් ගෙන ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම ඔයාලා අපේ Telegram channel වලට එහෙම join වෙලා නැත්නම් ඔයාලට මේ විදිහට අපේ channel එකට ඇවිල්ලා මෙන්න මෙතන කෙලින්ම about වලට යන්න මේ විදිහට about වලට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන්. මම මේ විදිහට link දාලා තියෙනවා. ඔයාලට පුළුවන් මාව follow කරන්න. අපේ FB page එකක් තියෙනවා. ඒවට join වෙන්න. සහ Twitter එක තියෙනවා. ඊට අමතරව මෙන්න මෙතන Telegram අපේ channel තියෙනවා. මේක සහ මේක. හරිද? අන්න ඒ දෙකටම join වෙන්න. ඒ දෙකට join වෙලා තියාගන්න. ඒ වගේ තමයි Telegram එකේ අප්ඩේට් දාන්නේ. ඉක්මනින් අප්ඩේට් ලබා ගන්න ඕන නම් ඒවට සම්බන්ධ වෙලා ඉන්න. ඉතින් ඔය ටික තමයි හරි කියන්න තියෙන්නේ. අපි දැන් වීඩියෝ එකට යමු. ඉතින් සමහර වෙලාවට ඔයාලට මේ විදිහට මෙයාලගේ group වලට එහෙම එකතු වෙලා ඉද්දි ගොඩක් scammers ලා ඔයාලට private message ආයි ඒව ගණන් ගන්න එපා. එයාලව block කරලා දාන්න අනිවාර්යෙන්. මේ කිව්ව අමතර කරුණක් විදිහට. හරි. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙයාලා මේ විදිහට මේකට ඩිපොසිට් කරලා තියෙනවා. හැබැයි තාම ඩිපොසිට් එක ඇඩ් වෙලා නැහැ කියලා දාලා තියෙනවා. එතකොට ඉස්සෙල්ලා මෙයාලගේ ඉස්සෙල්ලා ඩිපොසිට් කරපු කට්ටියටත් පැය 5-6 වගේ සමහර විට ගිහින් තිබ්බා මේකේ ඩිපොසිට් එක ඇඩ් වෙන්න. ඉතින් ඔයාලා මේකේ ඩිපොසිට් කරන්න ඕනේ. ඔයාලට ෆ්‍රීම මේකේ වැඩ කරන්න පුළුවන්. වැඩ කරලා මේකේ withdraw ගන්න පුළුවන් chance එකක් තියෙනවා. මම ඒක කියන්න ඉස්සරහදී. ඉතින් මේකේ withdraw proof එහෙම දාලා තිබ්බා. ඔයාලට පෙන්නන්න. හරි. මෙන්න මේ විදියට කට්ටිය මේ විදියට withdraw දාලා තියෙනවා. එතකොට මෙයා නම් TRX deposit කරලා තමයි ඊට පස්සේ withdraw දාලා තියෙන්නේ. ඊට පස්සේ එයාගේ තිබ්බ ගාණයි එයා deposit කරපු ගාණයි TRX වලට හරවගෙන මේ විදියට deposit එයා withdraw එකක් දාලා තියෙනවා. එතකොට මෙන්න මේ විදියට තව කට්ටිය ඩිපොසිට් කරලා එකපාරක් ෆේල් වෙලා ඊට පස්සේ ඔයාලා මේකේ ෆියුචර් ට්‍රේඩ් කරලා ඔයාලට පුළුවන් මේකේ ඩිපොසිට් කරන්න නැතුව මේ විදියට withdraw ගන්න. හරි. මෙන්න මෙයා මෙන්න මේ විදියට withdraw අරන් තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. මේ විදියට මෙයා නම් USDT වලින් තමයි අරගෙන තියෙන්නේ. හැබැයි එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මෙයාලා කියනවා තාම මේක සිස්ටම් අප්ඩේට් එක කරමින් යනවා කියලා. එතකොට ඔයාලා මේකේ ඩිපොසිට් කරන්න යන්න එපා. ලොකට ඔයාලට පුළුවන් මේකේ ෆියුචර් ට්‍රේඩ් කරලා earn කරගන්න. මම ඒක කියලා දෙන්නම්. මම ඔයාලට මේකේ පෙන්නන්න යන්නේ මේකේ withdraw ගත්ත කට්ටිය. මේකේ සිග්නල් error එකක් නිසා මට මේක හරියටම පෙන්වන්න විදියක් නැහැ. මම ඔයාලට ඉස්සෙල්ලා 2-3 පෙන්නුවා. හරි. ඔන්න මම එකක් හොයාගත්තා. මගේ සිග්නල් පොඩ්ඩක් අවුල්. ඒක නිසා තමයි පොඩ්ඩක් ලෝඩ් වෙන්න වෙලා යන්නේ. මෙන්න මෙතන මෙයා දාලා තියෙනවා එක්කෙනෙක් thanks payment receive කියලා.
එන මෙයාගේ TRX එයා 200ක් withdraw කරගෙන තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් TRX අඩුම 200යි දැන් withdraw කරන්න පුළුවන්. ඉස්සෙල්ලා නම් අඩු කරලා තිබ්බා දැන් වැඩි කරලා පොඩ්ඩක්. ඔයාලට ඇහෙනවද දන්නේ මේ මෙහෙ පොඩ්ඩක් වහිනවා. ඇහෙනවද දන්නේ හරියටම. හරි දැන් ඔයාලා මේ විදිහට QKEX කියන app එකට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් wallet වලට ගියාම ඔයාලගේ balance එක තියෙනවා. එතකොට මෙන්න මෙතන earn එක යටතේ ඔයාලගේ ඉස්සෙල්ලා මෙතනනේ තිබ්බේ. අන්න ඒක unlock වෙලා ඔයාලට මෙන්න මෙතන spot එකට USDT වලින් ලැබිලා ඇති. එතකොට ඔයාලගේ මෙතන තාම USDT වලින් add වෙලා නැත්තම් මගේ නම් දැන් USDT මම මේ Solana coin එක buy කරලා තියෙන්නේ. මට බලා ගන්න පුළුවන් මම Solana coin එක buy කරලා තියෙන්නේ. එතකොට ඒක නිසා තමයි USDT පෙන්වන්නේ නැත්තේ. එතකොට ඔයාලගේ මෙහෙම නැතුව add වෙලා නැත්තම් මෙන්න මේකේ earn එකේ ඔයාලගේ පැය 24ක් නෙමෙයි පැය 48ක් වගේ යන්න ඕන. ඊට පස්සේ තමයි මේක add වෙන්නේ. පැය 48ට පොඩ්ඩක් වැඩියෙන් යන්න ඕන. ඊට පස්සේ තමයි spot එකට add වෙන්නේ. එහෙම නැත්නම් ඔයාලගේ add වෙලා තිබිලා ඔයාලා මොකක් හරි කරලා මේ future එකට එහෙම මාරු කරලා තියෙන්න පුළුවන්, transfer කරලා තියෙන්න පුළුවන්. මේ තුනේ ඒක බලන්න ඔයාලගේ balance එක ඇති. හරි. ඊට පස්සේ දැන් ඔයාලට මේකේ මෙන්න මෙතන spot එකට ඇවිල්ලා withdraw වලට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙයාලා withdraw කරන්න දීලා තියෙන දැන්ට enable කරලා තියෙන coin ටික. එතකොට මේ coin වලින් තමයි අපිට withdraw ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙන්න මේ වගේ USDT වලින් එහෙමනම් ඔයාලට බලා ගන්න පුළුවන් USDT 50ක් අඩුම ඕන withdraw ගන්න නම්. එතකොට මේකේ අඩුම withdraw එකක් තියෙන්නේ amount එකක් තියෙන්නේ TRX වල. TRX 200ක් ඕන. ඉතින් අපේ තියෙන balance එක USDT 6යි නේ. USDT 6.4න් TRX 105ක් ඔය වගේ ගාණක් අපිට එකතු කරගන්න පුළුවන්. ඊටු ටික අපි ට්‍රේඩ් කරලා මේකෙන් හොයන්න පුළුවන්. නැත්නම් ඔයාලට මේකේ ඩිපොසිට් එකක් කරන්න සිද්ධ වෙනවා. මේකේ ඊටු ටික ගන්න නම්. ඉතින් එහෙම කරන්න ඕනේ. ඔයාලට මේකේ future වලට ගිහිල්ලා මේක ට්‍රේඩ් දාන්න පුළුවන්. හරිද? ඔයාලට අවශ්‍ය coin එක මෙන්න මෙතනින් ඍතුන ක්ලික් කරලා මේ විදිහට select කරගන්න පුළුවන් ඕන coin එකක්. ඊට පස්සේ ඔයාලට මේකේ future trade දාන්න පුළුවන්. ඉතින් ඔයාලා spot එකේ මොකක් හරි coin එකක් buy කරලා තියෙනවා නම් දැන් මම මේකේ Solana coin එක buy කරලානේ තියෙන්නේ. එතකොට මේකේ සමහර වෙලාවට පොඩි error එකක් එනවා. මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් මම මේකේ trade එක දාලා තියෙන්නේ. එතකොට මේකේ fill වෙන්නේ නැති scene එකක් තියෙනවා market දැම්මත්. හරිද? මාකට් දාලා තමයි මම මේක දාලා තියෙන්නේ. එතකොට fill වෙන්නේ නැති scene එකක් තියෙනවා. ඔයාලා එහෙම coin මොකක් හරි buy කරලා තියෙනවා නම් මම මේ order එක මේ විදිහට cancel කරගෙන මෙන්න මේ විදිහට future වලට ගිහිල්ලා ඒ coin එකෙන්ම අපිට trade දාන්න පුළුවන්. USDT ම තියෙන්න ඕනේ. දැන් මම Solana coin එක buy කරලා තියෙන නිසා මට ඒකෙන්ම දා ගන්න පුළුවන් මේ order එක. එතකොට මේකේ cross එක විතරයි තියෙන්නේ. ඒ වගේම මෙන්න මෙතන leverage එක select කරගන්න පුළුවන් ඔයාලට. ඉතින් මේ leverage එක ඔයාලා select කරගද්දී අඩුම 20න් 15වත් select කරගන්න. නැත්නම් මේ ලොකු ඒවට දාන්න යන්න එපා. මොකද ලොකු ඒවට දැම්මහම risk එක වැඩි. ඒ වගේම ලැබෙන profit එකත් වැඩි. profit එක වැඩි වුණාට risk එක වැඩි ෂණිකයෙන් ඔයාලගේ account එක හිස් වෙන්න පුළුවන්. ඉතින් මේ 20න් 15 අගයකට ඔයාලා දාගන්න. හරි. එතකොට ඔයාලට මෙන්න මෙතන chart එක බලා ගන්න පුළුවන්. මෙන්න මෙතනින් මේකේ දැන් chart එක ඔයාලා මේකේ technical analysis කරන්න එහෙම දන්නවා නම් Binance එකේ trade කරනවා වගේම තමයි මෙන්න මෙතනින් chart එක බලා ගන්න පුළුවන්. ඔයාලට මේ chart එකට අනුව ඔයාලට trade දාන්න තියෙන්නේ. ඉතින් මේ විදිහට ට්‍රේඩ් කරලා මේකේ withdraw ගත්ත ලංකාවේ කට්ටියකුත් ඉන්නවා. ලංකාවේ කීප දෙනෙක්. ඉතින් මේ විදිහට withdraw ගන්න පුළුවන්. මේකේ ට්‍රේඩ් කරලා ඔයාලා USDT 12ක් 13ක් වගේ value එකක් එකතු කරගෙන ඊට පස්සේ TRX buy කරලා ඔයාලට පුළුවන් මේකේ withdraw දාගන්න. ඉතින් මෙන්න මෙතන ඔයාලගේ TRX තියෙන්න ඕන අඩුම 200ක් withdraw ගන්න ඕන නම් ඉතින් මෙන්න මේ විදිහට මෙතන withdraw වලට ඇවිල්ලා ඔයාලා බලන්න මෙයාලා සමහර වෙලාවට මේ TRX කියන එක අයින් කරනවා. ඉතින් ඔයාලා withdraw ගන්න වෙලාවේ මේ TRX එක තිබ්බොත් ඔයාලට පුළුවන් spot එකෙන් මෙන්න මෙතන trade කියන තැනට ගිහිල්ලා ඔයාලට මෙතන TRX තෝරලා
ඔයාලට පුළුවන් TRX buy කරන්න. මෙන්න මෙතනින් limit එක දාලා ඔයාලට amount එක ගහන්න තියෙන්නේ. ඉතින් මෙතන USDT amount එක නෙමෙයි අවශ්‍ය coin එකේ amount එක තමයි ගහන්න ඕන. එතකොට මෙන්න මෙතනින් අවශ්‍ය USDT ප්‍රමාණය මේ විදියට ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් අඩුම USDT 12ක් 13ක්වත් ඔයාලා එකතු කරගෙන තියෙන්න ඕන මේ TRX අරුම 200ක් ලබා ගන්න නම්. හරි. ඉතින් ඔය ටික තමයි ඔයාලට කියන්න තියෙන්නේ. මම ඔයාලට මේකේ පොඩි ට්‍රේඩ් එකකුත් දාලා පෙන්නන්නම් ඕන නම් මගේ USDT නෙමෙයි තියෙන්නේ මම Solana කියන එක තෝරගන්නවා. ඊට පස්සේ මාකට් එකත් පොඩ්ඩක් බලමු. හරි එතකොට ඔයාලට මෙන්න මෙතනින්ම ඕනනම් දාගන්නත් පුළුවන් නැත්නම් ආයෙ බැක් ගිහිල්ලා දාන්නත් පුළුවන්. මෙන්න මේ ඕපන් ලෝන් කියන්නේ බයි පැත්තට යනවා නම් ඒ කියන්නේ මාකට් එක අප් වෙනවා නම් එතකොට මේ ඕපන් ෂෝට් කියන්නේ රතු පාටින් තියෙන්නේ සෙල් පැත්තට යනවා නම් මාකට් එක ඩවුන් වෙනවා නම් තමයි මේ විදිහට දාන්න තියෙන්නේ. හරි එතකොට මෙන්න මේ විදිහට මෙතන ඔයාලගේ මේ විදිහට ඔයාලා වෙන coin එකක් buy කරලා තියෙනවා නම් මෙන්න මෙතනින් ඔයාලට ඒ coin එක select කරගන්න පුළුවන් නැත්නම් USDT select කරගන්න පුළුවන්. එතකොට මෙන්න මේ විදිහට ඔයාලට මේ coin එකෙන් මේ විදිහට type කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන cost එකක් යනවා. එතකොට මෙන්න මේ leverage එක එකෙන් ගොඩ වුණාම මෙන්න මේ cost එක තමයි යන්නේ. මේකෙන් සඳහන් වෙනවා. එතකොට ඔයාලට මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන් limit order එකක්ද market order එකක්ද දාන්න කියලා. එතකොට මේ limit කියන්නේ මෙන්න මේ තියෙන price එකෙන් ඔයාලා මෙතන select කරන price එක තමයි වැටෙන්නේ. එතෙන් ඒ මෙතන select කරන ඔයාලා price එකට ආවොත් එතනින් තමයි order එක open වෙන්නේ. එතකොට මෙන්න මෙතන market කියන එක ඔයාලා දාගත්තොත් මෙන්න මේ මෙතනින්ම open වෙනවා. ඉතින් මම මේ විදිහට ඔයාලට කරලා පෙන්වන්න ඕන නිසා මම මේක දාගන්නවා මේ විදිහට මෙන්න මේ විදිහට දාගන්නවා. එතකොට මේකේ minimum ඔයාලට බලා ගන්න පුළුවන් Solana coin එකක් ඕන කියලා තියෙනවා. එතකොට ඒ විදිහට පෙන්නුවොත් ඔයාලට සිද්ධ වෙනවා USDT වලට convert කරගන්න. ඉතින් ওই විදිහට තමයි කරන්න තියෙන්නේ. මම ඔන්න සරලව කියලා දුන්නා. මොකද මට දැන් ඔයාලට ඒක කරලා පෙන්වන්න විදියක් නැහැ. මගේ Solana coin එකක් නැහැ එච්චරම. එතකොට Solana coin එකක් කියන්නේ $28ක් වගේනේ. මගේ $6ක් විතර තියෙනවා. ඉතින් ওই විදිහට තමයි ඔයාලට මේකේ ට්‍රේඩ් කරන්න තියෙන්නේ. මේකේ ට්‍රේඩ් කරලා මේ විදිහට earn කරලා USDT 12ක් 13ක් වගේ earn කරගන්න. එතකොට මේක spot trade කරන්න යන්න එපා. future trade කරන්න. මොකද spot එකෙන් එච්චර හොයන්න බෑ ඔයාලට. හරි. එතකොට ඔයාලා දැන් මේ විදිහට මම spot එකේ trade කරන විදිය පොඩ්ඩක් කියලා දෙන්න. මෙන්න මෙතන ඔයාලා මෙන්න මෙතන trade කියන එකට එන්න. ඊට පස්සේ ඔයාලට market එක බලන්න පුළුවන් මෙන්න මෙතනින්. market එක කොහොමද තියෙන්නේ කියලා. මෙන්න මේ විදිහට. ඊට පස්සේ මෙන්න මෙතනින් limit market ද කියලා ඔයාලට select කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මෙතන amount එක තමයි select කරගන්න ඕන. USDT ප්‍රමාණය නෙමෙයි amount එක තමයි ඔයාලා දාගන්න ඕන. එතකොට ඔයාලා buy කරනවා නම් එහෙමයි. මෙතන sell කරනවා නම් sell option එක තෝරගන්න පුළුවන්. මගේ දැන් මේ විදිහට මම sell කරන්න යනවා. ඔයාලට මෙන්න මේ විදිහට මෙතන තියෙන amount එක මෙතනින් දාගන්න පුළුවන්. ඊට පස්සේ USDT ප්‍රමාණය මෙන්න මෙතනින් පෙන්නනවා. මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට පෙන්නනවා. ඊට පස්සේ මෙතන sell option එක click කරගන්න. හරි. හරි මාකට් order එක දැම්ම ගමන් ඔන්න fill වෙලා තියෙනවා. සමහර වෙලාවට මේ විදිහට fill වෙන්නේ නැහැ. දැන් බලමු අපි future එකට ගිහිල්ලා මේක කරන්න පුළුවන්ද කියලා. හරි ඊට පස්සේ ඔන්න මේ විදිහට future එකට එන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මෙතනින් coin එක select කරගන්න ඔයාලට අවශ්‍ය එක. ඊට පස්සේ මෙන්න මෙතන USDT ද නැත්නම් ඒ coin එකද තියලා select කරගන්න පුළුවන් මේ විදිහට. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන amount එක දාන්න පුළුවන්. මෙන්න මේ විදිහට. ඊට පස්සේ මෙන්න මෙතන limit ද market ද කියලා දාන්න පුළුවන්. හරි මේ විදිහට දාලා ඔයාලට open ද short ද කියලා buy ද sell ද කියලා මෙන්න මෙතනින් select කරගන්න පුළුවන්. මම මෙන්න මේ විදිහට මේක paste කරගන්නවා. හරි එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් දැන් මගේ මේ විදිහට දැම්මහම ඔයාලට උඩින් error එකක් එනවා බලා ගන්න පුළුවන් balance එක නැහැ කියලා.
එතකොට මට අමතක වුණානේ මේකේ ස්පොට් එකේ ඉඳන් ෆියුචර් එකට ට්‍රාන්ස්ෆර් කරගන්න. මෙන්න මෙතන වොලට් වලට ගිහිල්ලා ඔයාලා මෙතන ට්‍රාන්ස්ෆර් කියන ඔප්ෂන් එකට යන්න. ඊට පස්සේ දැන් මෙන්න මෙතන ෆියුචර් එක යටින් තියෙන්න ඕන, ස්පොට් එක උඩින් තියෙන්න ඕන. මෙන්න මේ විදිහට ස්පොට් එකේ ඉඳන් ෆියුචර් එකට ඔයාලා USDT මෙතන USD තෝරලා ඊට පස්සේ මෙතන max කියන එක දෙන්න. ඊට පස්සේ මේක confirm දෙන්න. හරි. හරි ඊට පස්සේ මෙන්න මෙතන ෆියුචර් එකේ වට මේ බැලන්ස් එක බලා ගන්න පුළුවන්. දැන් ෆියුචර් එකට ගිහිල්ලා දැන් ඕඩර් එක දා ගන්න පුළුවන්. හරි ඊට පස්සේ මෙන්න මෙතන amount එක දා ගන්න. හරි ඊට පස්සේ මම මේක මේ විදිහට open order එකක් දෙනවා. හරි ඔන්න ඒක success වුණා. හරි ඔයාලට මෙන්න මෙතන ලිමිට් කියන එක දා ගන්නත් පුළුවන්. දැන් මම ඉස්සෙල්ලා දැම්ම ලිමිට් එක. නැත්නම් මාකට් කියන එක දාගෙනම ඔයාලට මේක කරගන්න පුළුවන්. මම මේක මේ විදිහට කැන්සල් කරගන්න. හරි ඊට පස්සේ මම මේක මාකට් කියන එකට දා ගන්න. හරි මම මේ විදිහට ඔයාලට පෙන්වන්න ඕන නිසා තමයි මම මේක මේ විදිහට කරන්නේ. හරි මේ විදිහට දාලා මම මේ විදිහට දා ගන්නවා. හරි ඔන්න ඒක සක්සස් වුණා. ඔයාලට මෙන්න මෙතනින් ඒක බලා ගන්න පුළුවන්. හරි දැන් මෙන්න මෙතන loss එකක් යන්නේ පොඩිවට. එතකොට මෙන්න මේක කොළ පාට වුණාම ඔයාලා මෙන්න මෙතන පොඩ්ඩක් value එක එනකන් ඉඳලා ඔයාලට පුළුවන් මේක close කරගන්න මෙන්න මෙතනින්. ඉතින් මේකේ දශම ගණන් මේ විදිහට ආවට පස්සේ close කරගන්න යන්න එපා. ඔයාලා දශම අඩුම 3ක් දශම 3කට වඩා වැඩි නම් දශම 5ක් වගේ වෙනකන් ඉඳලා අඩුම ඔයාලා මේක close කරනවා නම් close කරලා දාන්න. නැත්තම් ඊට වඩා අඩුවෙන් මේක close කරන්න යන්න එපා. මොකද මේකේ පොඩි fee එකකුත් කැපෙනවානේ. මේකේ trading කරද්දී ඔයාලා දන්නවා fee එකක් කැපෙනවා. ඒක නිසා හරි ඉතින් ওই විදිහට තමයි ඔයාලට මේක කරගන්න තියෙන්නේ. ඉතින් මම හිතනවා මේක තේරෙන්න ඇති කියලා. පොඩ්ඩක් හරියට බලලා ඔයාලා මේකේ ට්‍රේඩ් එක දාගෙන USDT 12-13ක් හදාගන්න. ඉතින් ওই ටික තමයි එහෙනම් කියන්න තියෙන්නේ මේ වීඩියෝ එකෙන්. ඉතින් අදට මේ වීඩියෝ එක මෙතනින් නතර කරනවා. අපි තවත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් හැමෝටම ජය වේවා.